බජට් රේන්ජ් එකත් එක්ක මිඩ් රේන්ජ් ප්‍රයිස් එකත් එක්ක සාපේක්ෂව එහා අතර මුදලකට එන ගේමින් ඩිවයිස් එකක් තමයි ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක. Welcome to the Visam YouTube channel. ඉතින් ඔයාලට මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ Infinix Note 30 5G ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ස්පෙસિෆිකේෂන් සහ ෆෝන් එකේ තියෙන ප්‍රධානම performance කොහොමද කියන එක ගැන. ඩිවයිස් එකේ ප්‍රයිස් රේන්ජ් එක අපි තියෙන අපිට මිඩ් රේන්ජ් ගණයට. නමුත් අපිට ඉන්දියන් ප්‍රයිස් වලින් මේ ෆෝන් එක බජට් රේන්ජ් එකට තමයි අයිති වෙන්නේ. ඉතින් ඔයාලට ඇවරේජ් ප්‍රයිස් එක දැනුවත් කරන්න ශ්‍රී ලංකන් ප්‍රයිස් කොහමද කියන එක ගැන මේ වීඩියෝ එකේදී කතා කරන්නේ 5G ස්මාර්ට්ෆෝන් එකේ තියෙන performance කොහමද කියන එක පිළිබඳව. ඉතින් අනිවාර්යයෙන්ම මේ YouTube channel එක අලුත් තියෙන නම් විසාම YouTube channel එක subscribe කරන්න. ඩිසයින් එක සහ බොඩි මැටීරියල් එක ගැන කතා කරත් ඔයාලට බෑක් සයිඩ් එක දැකපු ගමන් ඔයාලට කැමරා සෙටප් එක බලා ගන්න පුළුවන්. ඔයාලට බොක්ස් ෂේප් එකේ කැමරා සෙටප් එකක් තමයි මේ ඩිවයිස් එකට අපිට ලොකුවට කැමරා ඩිසයින් එක බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට ඔයාලට ට්‍රිපල් කැමරා සෙටප් එකක් තමයි මේ ඩිවයිස් එකට තියෙන්නේ. ෆ්ලෑෂ් ලයිට් එක සහිත ඔයාලට විනීද ලුක් එකක් තියෙන බෑක් සයිඩ් එකක් තමයි ඉතින් මේ ඩිවයිස් එකට තියෙන්නේ. කලර් චේන්ජින් බෑක් පැනල් එකක් සාමාන්‍ය විදිහට ෆෝන් එකේ යට වගේ ඔයාලට ඉන්ෆිනිට් ලෝගෝ එක තියෙනවා. එතකොට බෑක් සයිඩ් එකට ඔයාලට ග්ලාස් ෆ්‍රොන්ට් එකක් සහිතව ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් සහ ග්ලාස් ලිතියම් බෑක් පැනල් එකක් තමයි ඉතින් මේ ඩිවයිස් එකට තියෙන්නේ. ෆ්ලැක්සිබ් මට්ටමේ බෑක් සයිඩ් එකක් විතර ඔයාලට රෙකමන්ඩ් කර ගන්න පුළුවන් මේ ෆෝන් එකේ තියෙන ලස්සන ලුක් එකත් එක්ක බෑක් සයිඩ් එකේ තියෙන ලස්සන ඩිසයින් එකත් සමගම. එතකොට බෑක් සයිඩ් එක තියෙන ප්‍රොටෙක්ෂන් එක ගැන කතා කරත් ඔයාලට Gorilla Glass 3 ප්‍රොටෙක්ෂන් එක තමයි ඉතින් මේ ඩිවයිස් එකට තියෙන්නේ. ඩිවයිස් එකේ බර ගැන සඳහන් කරොත් ඔයාලට ග්‍රෑම් 205ක වගේ බරකින් යුක්ත ඩිවයිස් එකක් තමයි මේ ෆෝන් එක. එතකොට ෆ්‍රේම් thickness වගේ විදිහට ඔයාලට 8.5 මිලිමීටර් thickness වගේක් තමයි ඉතින් මේ ඩිවයිස් එකට තියෙන්නේ. සාමාන්‍ය box shape එකේ ඩිවයිස් එකක් විදිහට. ෆ්‍රේම් ගැන කතා කරොත් ඔයාලට දකුණු පැත්තේ සයිඩ් එකේ ඔයාලට power button එක සහ volume up down button දෙක බලා ගන්න පුළුවන්. ඔයාලට 7-in-1 fingerprint sensor එකක් තමයි ඉතින් ඔයාලට power button එක මේ ෆෝන් එකට තියෙන්නේ. වම් පැත්තේ සයිඩ් එක නම් ඔයාලට SIM brake බලා ගන්න පුළුවන්. SIM brake ගැන කතා කරොත් ඔයාලට dual standby වාට nano sim පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. ඔය වගේම තමයි SD කාඩ් එකක් වාට අමතර පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා 2 TB දක්වාම. එතකොට උඩ සයිඩ් එක ගැන කතා කරත් වාට ස්පීකර් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි sound by JBL කියලා ඉතින් අපිට typing එකක් device එකට තියෙනවා. වාට හොඳ sound quality එකක් ඉතින් වාට මේ device එකට තියෙනවා. stereo speakers විදියට JBL වලින් වාට හොඳ sound quality එකක් ඉතින් මේ device එකට තියෙනවා. යට සයිඩ් එක ගැන කතා කරත් වාට ස්පීකර් එක බලා ගන්න පුළුවන් type C port එක සහ main microphone එකට අමතර වාට 3.5 mm jack එක ඉතින් මේ device එකට තියෙනවා. මේ ඩිවයිස් එකට ඔයාලට IP53 dust and water certification option එකද මේ ඩිවයිස් එකට තියෙනවා. ෆෝන් එකේ ඩිස්ප්ලේ එක. ඉතින් ඩිස්ප්ලේ එක ගැන කතා කරොත් ඔයාලට පංචෝල් කටවුට් එකක් විදිහට තමයි අපිට ෆුල් view කටවුට් එකක් විදිහට සාමාන්‍ය අගයක් විදිහට තියෙන ඩිස්ප්ලේ එකක් තමයි ඉතින් මේ ෆෝන් එකට තියෙන්නේ. එතකොට සයිසස් වගේ ගැන කතා කරොත් ඔයාලට අඟල් 6.78ක සාමාන්‍ය ලොකු ඩිස්ප්ලේ එකක්. එතකොට IPS LCD පැනල් එකක් තමයි ඉතින් ඔයාලට මේ ඩිස්ප්ලේ එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන 120 Hz refresh rate එකක් සහිතව ඉතින් ඔයාලට ස්මූත් පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන ඩිස්ප්ලේ එකක් තමයි ඉතින් මේ ෆෝන් එකට තියෙන්නේ. touch sample rating ගැන කතා කරත් ඔයාලට 240ක touch sample rate එකක් ඉතින් මේ device එකට තියෙනවා. brightness quality ගැන කතා කරත් ඔයාලට 580ක nis brightness quality සාමාන්‍ය brightness quality එකක් ඉතින් මේ device එකට ඔයාලට බලා ගන්න පුළුවන්. max out විදිහට 184.7ක screen resolution එකක් සහ pixel resolution ගැන කතා කරත් ඔයාලට 1080ට 2460 කියන pixel resolution එක තමයි ඉතින් මේ device එකට තියෙන්නේ. 396ක ppi density එකක් ඔයාලට මේ device එකට බලා ගන්න පුළුවන්. ppi density එක විදිහට ඩිස්ප්ලේ අතින් නම් ඔයාලට ලොකුවට වරදක් කියන්න දෙයක් නැහැ. ඔයාලට හොඳ රෙසලූෂන් එකක් මේ ඩිවයිස් එකට තියෙනවා සහ ඒ වගේම තමයි ඔයාලට 120 Hz refresh rate එකක් ඔයාලට මේ ඩිවයිස් එකට තියෙනවා. එතකොට අවුවේ වුණත් පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන සාමාන්‍ය brightness quality එකක් ඔයාලට 580ක nis brightness quality එකක් ඉතින් මේ ඩිවයිස් එකට ඔයාලට බලා ගන්න පුළුවන්. ඩිස්ප්ලේ ප්‍රොටෙක්ෂන් එක ගැන කතා කරත් ඔයාලට Corning Gorilla Glass 3 ප්‍රොටෙක්ෂන් එක තමයි ඉතින් ඔයාලට මේ ඩිවයිස් එකට තියෙන ඩිස්ප්ලේ ආවරණය විදිහට. ඩිවයිස් එකේ කලර්ස් ගැන කතා කරත් ඔයාලට මේ ෆෝන් එක කලර්ස් තුනකින් යුක්තව බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා අනිවාර්යෙන්ම මේ YouTube channel අලුත් කෙනෙක් විසාබරු YouTube channel එක subscribe කරන්න. hardware performance ගැන කතා කරත් ඔයාලට Android 13 version එකේ මේ device එක බලා ගන්න පුළුවන්. වීඩියෝ බලලා වෙලාවන software update change වෙලා තියෙන්න පුළුවන්කම තියෙනවා. chipset එක ගැන කතා කරත් ඔයාලට Mediatek Dimensity 6080 5G 6 nanometer chipset එක තමයි මේ ෆෝන් එකට තියෙන ඔයාලට 5G device එක තමයි ඉතින් මේ device එක. මොකද මේ ෆෝන් එකටම 4G connection එකකුත් ආවා. එතකොට ෆෝන් එකට ඔයාලට octa-core CPU එකක් සහ Mali G57 MC2 කියන GPU version එක ඔයාලට මේ device එකට තියෙනවා. ගේමින් පැත්තෙන් ඔයාලට උපරිම ගන්න පුළුවන්කම තියෙන chipset එකක් තමයි ඉතින් මේ device එකට තියෙන ඔයාලට mid range price එකත් එක්ක. මොකද අපිට
ඉන්දියන් ප්‍රයිස් වලින් මේ ඩිවයිස් එක අයිති වෙන්නේ බජට් රේන්ජ් එකට. ඒකට ඔයා හිතන්න මේ ෆෝන් එකේ තියෙන chipset එකේ powerful ගතිය කොහොමද කියන එක ගැන ඔයාට mid range price එකට අපිට සාපේක්ෂව ඔයාට හොඳ performance ගන්න පුළුවන්කම තියෙන chipset එකක් තමයි තියෙන්නේ මේ device එකට තියෙන්නේ 5G chipset එකක් විදිහට. එතකොට ඔයා නිතරම ගේමින් වගේ ප්ලේ කරනවා නම් ඔයාට Call of Duty වගේ PUBG වගේ ඔයා ගේම් ප්ලේ කරන කෙනා ඔයාට PUBG වලින් ඔයාට සාමාන්‍ය විදිහට ඔයාට HD settings වල ඔයාට frame rate එක height වගේ දාලා ප්ලේ කරන්න පුළුවන්. එතකොට Call of Duty වලින් අපිට medium settings වල ඔයාට frame rate height වගේ දාලා ප්ලේ කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාට මේ device එක lag වීමකින් තොරව පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන chipset එකක් සහ performance තමයි ඉතින් මේ device එකට තියෙන 120Hz refresh rate එකක් සහිතව සහ ඔයාට 240Hz touch sample rate එකක් සහිතව නිතරම ගේම් ප්ලේ කරන කෙනෙක් නම් ඔයාට අනිවාර්යයෙන් මෙන්න මේ ෆීචර් එක වැදගත් වෙනවා. මොකද ඔයාට නිතරම ෆෝන් එක හීට් වීමක් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඔයා නිතරම ගේම් ප්ලේ කරන කෙනෙක් විදිහට. එතකොට මේ ඔප්ෂන් එක ගැන කතා කරද්දී ඔයාට ටෙක්නිකල් කූලින් සිස්ටම් එකක් මේ device එකට තියෙනවා. එතකොට ඔයාට bypass charging කියන ඔප්ෂන් එක ඔයාට මේ device එකට බලා ගන්න පුළුවන්. කෙටියෙන් සඳහන් කරොත් මේ ඔප්ෂන් එක ගැන ඔයාට ඔයා නිතරම ෆෝන් එක charger ගහනවා ගේම් ප්ලේ කරනවා නම් ඔයාට මේ ඔප්ෂන් එක වැදගත් වෙනවා. ඔයාට ෆෝන් එක හීට් වෙන ප්‍රමාණය අඩු බලපෑමක් තමයි තියෙන්නේ මෙන්න මේ කූලින් සිස්ටම් එක සහ මේ ඔප්ෂන් එක හරහා. ඔයාට ලිමිට් එකක් තියන්න පුළුවන් කොච්චර ප්‍රමාණයක් ෆෝන් එක charge කරන්න ඕනේද කියන එක ගැන සහ ඔයාට motherboard එක හරහා තමයි ෆෝන් එක charge වීමක් වෙන්නේ. එතකොට ඔයාට බැටරියට වෙන හානිය සහ බැටරියට වෙන හීට් එක සහ ෆෝන් එකට වෙන හීට් එක ගොඩම අඩු බලපෑමක් තමයි ඉතින් මෙන්න මේ ෆීචර් එක හරහා තියෙන්නේ. එතකොට ෆෝන් එකේ RAM එක සහ internal storage ගැන කතා කරොත් ඔයාලට 2TB දක්වා SD card එකක් ඔයාලට max out පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. 4GB RAM සහ 8GB RAM capacity එකෙන් ඔයාලට මේ device එකට තියෙනවා. එතකොට 4GB RAM එකත් එක්ක 128GB සහ 8GB RAM එකත් එක්ක ඔයාලට 256 internal storage එකක් මේ device එකට බලා ගන්න පුළුවන්. external virtual RAM එක ගැන කතා කරොත් ඔයාලට 8GB RAM max out බලා ගන්න පුළුවන් RAM capacity විදිහට සහ ඔයාලට external virtual RAM එක ඔයාලට 8GB දක්වා max out GB 16ක RAM එකක් තමයි ඔයාලට මේ device එකට තියෙන්නේ. කැමරා සෙටප් එක ගැන කතා කරොත් ඔයාලට බෑක් සයිඩ් එකේ කැමරා ලෙන්සස් තුනක් ඔයාලට බලා ගන්න පුළුවන්. ප්‍රධාන කැමරාව ගැන කතා කරොත් ඔයාලට මෙගාපික්සල් 108ක f1.75 26mm wide lens එකක් සහ මෙගාපික්සල් 2ක f2.4 depth sensor එකක් බලා ගන්න පුළුවන්. එතකොට ඔයාලට ultra wide lens එකක් නම් ඉතින් මේ device එකට නැහැ. ඒ වගේම තමයි ඔයාලට QVGA AI lens එකක් තමයි ඉතින් මේ device එකට තියෙන්නේ. තව features කීපයක් සහිතව. එතකොට video recording ගැන කතා කරොත් ඔයාලට 2K දක්වා video quality එකක් ගන්න පුළුවන්. 2K 30fps සහ එතකොට 180p 30fps දක්වා සහ 180p 60fps දක්වා වීඩියෝ කෝල් එකක් සාමාන්‍ය quality එකක් විදිහට තමයි මේ device එකෙන් ඔයාලට වීඩියෝ කෝල් එකක් විදිහට ගන්න පුළුවන්කම තියෙන 2K විදිහට. එතකොට selfie cam එක ගැන කතා කරොත් ඔයාලට megapixel 16ක f2.0 wide lens එකක් සහ dual LED flashlight දෙකක් තමයි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන මේ phone එකට. video recording ගැන කතා කරොත් ඔයාලට 180p 30fps දක්වා වීඩියෝ කෝල් එකක් ඔයාලට සාමාන්‍ය quality එකක් විදිහට බලා ගන්න පුළුවන් වීඩියෝ කෝල් විදිහට selfie cam එකෙන්. Stop till I hear sensor ගැන කතා කරොත් ඔයාලට side mount fingerprint sensor එකක් තමයි මේ device එකට තියෙන SID fast එකම සහ ඔයාලට accelerometer එක gravity sensor සහ document sensors compass sensors ඔයාලට මේ device එකට තියෙනවා. ඉතින් ඔයා අනිවාර්යෙන්ම මේ YouTube channel අරුත් කෙනෙක් නම් විසාම YouTube channel එක subscribe කරන්න. device එකේ තියෙන battery capacity එක milliamp hour 5000 battery capacity එකක් තමයි ඉතින් මේ device එකට තියෙන්නේ 45 watt fast charging සමගම අමතරව ඔයාලට PD support කරනවා. එහෙනම් power delivery කියන charging option එක ඔයාලට මේ device එකට තියෙනවා. ඔයාලට direct එකක් පාවිච්චි කරනවා. ඉතින් ඔයාලට මේ phone එක 45 volt ටත් වඩා ඉක්මනින් ඔයාලට මේ phone එක charge කරගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. 45 watt charging speed එක ගැන කතා කරද්දී ඔයාලට විනාඩි 30ක් ඇතුළත ඔයාලට 175ක වගේ charging speed එකක් ඉතින් ඔයාලට මේ device එකට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඉතින් මේ phone එකට reverse charging support කරනවා. ඉතින් ඔන්න ඔය දේවල් තමයි ඉතින් මෙන්න මේ Infinix Note 30 5G smartphone එකේ තියෙන ප්‍රධාන specifications ගැන ඉතින් අපිට කතා කරන්න තියෙන්නේ. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම මේ channel එක ලොග් වෙන්න නම් විසාම YouTube channel එක subscribe කරන්න. device එකේ තියෙන price range එක ගැන කතා කරනකොට අපිට Indian price වලින් අපිට budget range එකට තමයි මේ device එක අයිති වෙන්නේ. එතකොට අපිට ශ්‍රී ලංකන් price වලින් මේ phone එක රුපියල් 55000ට වගේ average මට්ටමට තමයි ඉතින් මේ device එකට තියෙන්නේ. ඉතින් ඔයා වීඩියෝ බලලා වෙලා වුණා. ඉතින් ඒක price එක වෙනස් වීමක් වෙලා තියෙන්න පුළුවන්. එතකොට phone එකේ නවතම price එක තමයි ඉතින් මෙන්න මේ රුපියල් 80000 කියන price range එක තමයි ඉතින් මේ device එකට තියෙන්නේ. ඒ වගේම තමයි වීඩියෝ බලලා වෙලා වුණා. phone එක ශ්‍රී ලංකාවේ තියෙන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්කම තියෙනවා. කොහොම නමුත් ඔයාලට මෙන්න මේ phone එකේ තියෙන මොන වගේ performance කීපයක්ද තියෙන්නේ කියන එක ගැන තමයි ඉතින් ඔයාලට හඳුන්වන්න තමයි ඉතින් මෙන්න මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් වීඩියෝ හොඳයි like කරලා comment එකක් දාන්න අනිවාර්යෙන් අපේ channel එක අලුත් කෙනා විසාම YouTube channel එක subscribe කරන්න. ඉතින් තවත් මෙන්න වගේ සුපුරුම phone review එකක් එනවා. ඉතින් කොට බුස්සන්නේ දෙපිටයි පරිස්සමෙන්ම ඉන්න.